හයි හයි කොහොමද? I'm Duni Liyanage. Welcome කියලා පිළිගන්නවා දුනී බ්ලැක් ක්වීන් YouTube channel එකට. ඔන්න අද මම හදන්න යන්නේ මොකද්ද කියලා ඔයාලා දැනටමත් දන්නවා. අද මම කරන්න යන්නේ කලර් කරලා ස්ට්‍රේට් කරලා සම්පූර්ණයෙන්ම ඩැමේජ් කරලා තිබිච්ච මගේ මෙන්න මේ හෙයා එක දැන් අවුරුදු එකහමාරක් විතර තිස්සේ ඉඳන් මැජික් එකක් වගේ වවලා දෙන මැජික් හෙයා ඔයිල් එක හදන්න. ඉතින් පහුගිය දවස්වල මං පාවිච්චි කළේ රෝස්මෙරි ඔයිල් එක. ඇත්තටම ඒකෙත් ගොඩාක් හොඳ ප්‍රතිඵල තියෙනවා. රෝස්මෙරි ඔයිල් එක හදාගන්න මං ගාව මේ දවස්වල රෝස්මෙරි නැති නිසා රෝස්මෙරි ඔයිල් එක පාවිච්චි කරන්න කලින් මං පාවිච්චි කරේ කරපිංච ඔයිල් එක. කරපිංච ඔයිල් එකට තව ඔයිල්ස් කිහිපයක් දාලා තමයි මම හදාගන්නේ. ඉතින් ඔන්න කරපිංච ඔයිල් එක හදන්න තමයි අද හදන්නේ. මෙන්න මෙතෙන්ට මම කොණ්ඩේ කපලා තිබ්බ මතකද ගිය අවුරුද්දේ. ඊට පස්සේ වැවිච්ච ටික තමයි ඔය. ඉතින් අද මම ඔන්න අරගෙන ආවේ මගේ මැජික් හෙයා ඔයිල් එක හදන හැටි ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. තාමත් මම.